සුබ දවසක් පුංචි යාළුවනේ ඔන්න වෙනදා වගේම සිරිසියත් එක්ක මාත් ඇවිල්ලා ඉන්නවා පුංචි අපේ කතන්දරේ වැඩසටහන අරගෙන එහෙනම් ඉතින් මම මතක් කරන්න මුලින් අපේ දුරකථන අංකය පුංචි යාළුවනේ 077-2231-565 ඉතින් ඔගොලු ආසම ලස්සන කතන්දර තියෙනවා නම් අපිට කියන්න මම සිරිසියත් එක්ක එකතු වෙලා ඒ කතන්දරේ තවත් ලස්සන කරලා ඔයගොල්ලන්ට කියන්න කොහොනේ අපේ සිරිසිය තාම නෑ නේද අදත් පරක්කුයිනේ කොමේ සිරිසියා සීයේ पिदुरु सेवी कल पल्पते ती सामे नत महा मंदिरे सोंदुरु सितुविली मुवग हसरली मेहिति बे होंद आदरे मेहिति बे होंद आदरे इतिन सीए सुबुम सुब दवसक के वा सुबुम दवसक ඉතින් සීයේ අද පුංචි අපි හැමෝම අහගෙන ඉන්නවා සීයාගේ කතන්දරේ මොකද්ද කියලා මොන වගේ කතන්දරද අද අපිට කියලා දෙන්න සීයේ හොඳයි දුවේ පුතේ අද නම් මං කියන්න යන්නේ අමුතුම විදිහේ කතාවක් හ්ම් හැබැයි මගේ කතාවේ පුතේ විශේෂයක් තියෙන්නේ චිත්‍ර ශිල්පියෙක් ලෝකේ ලස්සනම තැන හොයාගෙන ගිය කතන්දරය චිත්‍ර ශිල්පියෙක් ලෝකේ ලස්සනම තැන හොයාගෙන ගිය කතන්දරය ඔව් ඉතින් සීයේ මේ දොලපුතාලා අහන්න කැමතියි ලෝකේ ලස්සන තැන කොහෙද කියලා නේද මාතා සයිසී ඒක නම් අහන්න ඔව් මතක තියාගන්න මේක චිත්‍ර ශිල්පෙක් කියන කතාවක් ඈ හ්ම් එහෙනම් සීයේ ඔව් අපි මං විතරක් නෙවෙයි අපි පුංචි ආලුවත් අහගෙන ඉන්නේ බලාගෙන ඉන්නේ සීයා කියන කතන්දරේ මොකක්ද කියලා අපි එහෙනම් බලමු මේ සීයාගේ කියන අලුත්ම කතන්දරේ මොකක්ද කියලා හොඳයි එහෙනම් පුංචි යාළුවනේ අපි බලමු අපේ සිරිසියාද අපිට ගෙනලා තියෙන අලුත්ම කතන්දරේ මොකද්ද කියලා. ඉතින් සීයේ මොකද්ද අද අපිට ගෙනාපු අලුත්ම කතන්දරේ? අලුත් කතාව තමයි පුතේ. හ්ම්. චිත්‍ර ශිල්පියෙක් ලෝකේ ලස්සනම තැන හොයාගිය කතන්දරේ. ඔව්. ලස්සනම තැන හොයාගෙන ගිහපු. ඔව්. මම දුවගෙන පොඩි ප්‍රශ්නයක් අහනවා. ආ අහන්නකෝ සීයේ. ඔය කියන්නේ මන්නේ ලෝකේ ලස්සන තැන කොහෙද කියලා දන්නවනේ? මට නම් ලස්සන තැන් ගොඩාක් හිතෙනවා. මම කියන්නේ සීයේ. මට නම් හිතෙනවා මූද ලස්සනයි කියලා. මූද? වෙන්නේ? ඔව්. තව ඉතින් ලංකාවේ විතරක් නෙවෙයිනේ සීයේ ඔන්න නයංගරා දියැල්ල ඉන්දියාවේ ටච් මහල් ඒ වගේ ගොඩාක් ලස්සන තැන් තියෙනවනේ සීයේ හොඳයි දුව හ්ම් මං දුවට තේරුම් කරන්නම්කෝ ඔව් සී අද මං කියවන්නේ මගේ කතාවේ නම ලෝකේ ලස්සනම තැන ලෝකේ ලස්සනම තැන එහෙනම් දුව හොඳට අහගන්න ඈ හරි සීයේ පුතාත් හොඳට අහගන්න කුංජි අලොත් ආසාවෙන් බලගෙන තියෙ ඉක්මනට කියන්නකෝ සීයේ හොඳට අහගන්න ඕන පුතේ දුවේ ඔන්න හ්ම් එක දුප්පත් චිත්‍ර ශිල්පියෙක් ඉන්නවා දුප්පත් චිත්‍ර ශිල්පී. ඔව්. මේ චිත්‍ර ශිල්පියාට දරුවෝ 4 දෙනෙක් ඉන්නවා. මේ හැබැයි හරි දුප්පත් දුවේ. හරිම දුප්පත් දෙසී. හරිම දුප්පත්. ඉතින් මේ චිත්‍ර ශිල්පියා චිත්‍රයක් අඳිනවා, නගරයට ගිහලා විකුණනවා, ඒකෙන් අම්බේන පොඩි සොච්චෙමෙන් ඇවිල්ලා කෑම බීම හරි දරුවෝ මොන හරි ගෙනල්ලා මේගොල්ලෝ ජීවත් වෙන දවස ගෙනියනවා. එතකොට මේ චිත්‍ර ශිල්පියා මේ විදිහට ඉන්නකොට මේගොල්ලෝ සමහරට මේ අම්මේ මේ චිත්‍ර ශිල්පියාගේ බිරිඳයි කතා වෙනවා මේ අනේ අපි දැන් මේ දරුවන්ගේ අනාගතය ගැන කොහොමද බලන්නේ මේ අනාගතය කොහොමද සස්සි කරගෙන හැම වෙලෙම කතා වෙනවා ඒ කියන්නේ සිය ප්‍රශ්න ගොඩක් තියෙනුනේ දුප්පත් කියන්නේ නේද සිය දුප්පත් සෑහෙන ප්‍රශ්න තියෙනවා පුතේ පොසත් ඇයට වගේ නෙමෙයිනේ මේගොල්ලන්ට ප්‍රශ්න වැඩි ඉතින් ඔන්න දවසක් මේ චිත්‍ර ශිල්පියා කියනවා කොහොම හරි මම හොඳ දෙයක් කරන්න ඕනේ කියලා දවසක් චිත්‍ර ටිකක් ඇඳගෙන යනවා මෙයා නගරෙට විකුණන්න. මේ නගරෙට ගියාම පුතේ මේ නගරෙට ගියාම එයාට හම්බෙන පරණ යාළුවෙක්. පරණ යාළුවෙක්. දැන් මේ චිත්‍ර ශිල්පියාට තමයි හම්බෙන්නේ නේද සීයේ? එයාගේ පරණ ඉස්කෝලේ එක පන්ති ඉගෙනගත්ත යාළුවෙක්. ඔව් සීයේ. ඉතින් එයා මොකද කියන්නේ? ඒ යාළුවා කියනවා මේ අනේ ඔයාට ඔය චිත්‍රය ඇඳලා ඔය පොඩ්ඩක් පොඩි මුදක් ඔය දරුවව රැක ගන්න පුළුවන්ද? පොඩි ගාණක් නේ හම්බෙන්නේ. ඉතින් ඇත්තනේ සීය අහපු එක නේද සීය. පොඩි මුදලක් නේ හම්බෙන්නේ ඔය චිත්‍ර ශිල්පියෙකුට. එතකොට එහෙම කිව්වම චිත්‍ර ශිල්පියා කියනවා මට කරන්න පුළුවන් වෙන ආරක්ෂාවක් නැහැ මේක විතරයි පුළුවන් මම කොහොම හරි මේකෙන්ම ගොඩ එන්න බලනවා කියලා. එතකොට අර යාළුවා කියනවා යාළුවේ. එයාගේ හම්බෙච්ච යාළුවානේ සීය. ඔව් යාළුවානේ. ඉතින් යාළුවා කියනවා. මට වැඩ කියන්න මතකද තෝරන්නේ? අද මම පත්තරේ ගත්තා.
මේ පත්‍රයේ තියෙනවා ලෝකේ ලස්සනම තැන චිත්‍රය නගන්න කියලා තරගයක්. ආ දැන් මේ යාළුවා තමයි කියන්නේ. ඔව්. චිත්‍ර ශිල්පියා තමයි මේ කියන්නේ. ඔව්. හාසිය ඉතින්. එතකොට මේකට හැබැයි යාළුවේ මේකට 105ක් පරිණතයක් ගහන්න වෙනවා. අම්මෝ 105ක් කියන්නේ ලොකු ගාණක් නේ. ලොකු ගාණ මේ 105ක් නේ. නමයක් ඕ සත්වේ නේද 100. ඉතින් ඔන්නේ. හැබැයි මේක 105ක් නෙමෙයි 105ක්. ඔව් 100. මේක 105ක් නෝ ලොකු ගාණක්. ඉතින් 100. ඉතින් කරන වැඩේ මේ මේ චිත්‍ර ශිල්පියාට ස්තුති කරලා මේ පත්‍රෙට යනවා. ඒක සන්තෝෂින් යනවා. තමන්ගේ බිරිඳට දරුවන්ට අර පත්‍රයේ තියෙන ප්‍රෝත්තිය කියලා පෙන්නනවා. අනේ බලන්න පුවේ පුතේ මේකෙන් මම දින ජයග්‍රහණය කරොත් අපේ මේ දුක් කන්දරාව නැති වෙලා අපිට බොහොම සපෝ ජීවිතයක් ගත කරන්න පුළුවන් කියලා හිතනවා. ඉතින් සීයේ මුළු පවුලටම සතුටු ඇති නේද? සතුටු කියන්නේ සතුටින්ද ලක්ෂ ගන්න ප්‍රශ්න. අපි එනම් ප්‍රාර්ථනා කරමු මේ දේ දිනන්න කියලා එකෙන් සීයේ. ඔව් අපි ප්‍රාර්ථනා කරමු. පුළුවන් පුතේ දිනන්න කියලා ප්‍රාර්ථනා කරමු. ඉතින් ඉතින් සීයේ ඊට පස්සේ මොකද වුනේ? ඊට පස්සේ ඊට පස්සේ කරන වැඩේ මේ චිත්‍රපටය පහුවෙන්ද උදේ පහන් ගන්නట్లా තේකක් කාරී බීලා අර අනේ අර ඉතුරු කර බර බත් වගේ තිබුණා ඒකත් මේ කාලා උදේ කෑමට චිත්‍රපටය කියන එහෙනම් මම ලෝකේ ලස්සන තැන් දැන් හොයාගෙන යනවා මේ දුවේ පුතේ ඔගොල්ලෝ හොඳට ඉන්න පාඩම් අට්ටි කරගෙන ඉන්න මම යනවා කියලා මෙහා ඉතින් අර ඒක අර මෙවලන් තියෙනනේ චිත්‍රාන්දින කම වර්ණ පාට අර ඒක මේ තියෙන ඔය උපකරණ තමයි මම යනවා කැලේ දැන් මේ යන්නේ සීයේ ලෝකේ ලස්සනම තැන හොයාගෙන නේද ඔය ලෝකේ ලස්සන ඒ කියන්නේ සීයේ එයාත් දන්නේ නැහැ ලෝකේ ලස්සනම තැන මොකද්ද කියලා එයා දන්නේ නැහැ දැන් හොයන්න එපයි ආ මට ප්‍රශ්නය සීයේ ඔය ඉතින් මෙයාගේ බිරිඳ එයා කිව්වා ඒ අය කඳු හෙල්ල අරක මේක කියලා ඉතින් චිත්‍ර සීපෝ අඳිනවමනේ ඉතින් මෙයාට ඕනේ අලුත් දෙයක් දකින්න අලුත් දෙයක් ඉතින් සීයේ අපි පුංචි යාළුවෝ දන්නේ නැහැ ලෝකේ ලස්සනම තැන මොකද්ද කියලා එයාලත් එනං අහගෙන ඇත්තේ කව හරි සන්තෝෂේ හොඳයි දුවේ පුතේ ඊට පස්සේ කරන වැඩේ මේ කලාකරුවා මේ චිත්‍ර ශිල්පියා යනවා කැලේ අතුල් කැමර කැලේ හුඟා කෑතර යනවලු හැමතැනම ලෝකේ ලස්සන තැන කොහෙද තියෙන්නේ සීයේ ඉතින් කැලේ ඇතුලේ තියෙයිද මේ ලස්සනම තැන යහුවෙන තමයි ඉතින් මෙයා හොයනවා ආ සීයේ ඉතින් ඉතින් මෙයා මේ ලස්සන තැන හොය ඇමරිකාවේ යුරෝපිය හරි මේ යන්නේ සල්ලි දිනේ ඔව් සීයේ ඉතින් ඒක කැලේ හොයන්නේ අන්න ඊට පස්සේ අපි බලමු නේද සීයේ හම්බෙයිද කියලා ඔව් බලමු හොඳයි කියනකෝ සීයේ මෙහෙම යනකොට කැලේ මැද්දෙන් එනවා තාපස තාපසේ ඔව් රැවුලෝ ආගෙන උද්දර බෙන් තන් තාපසේන කැලේ භාවනා කරන තාපසෝ ඔව් ඉතින් මේ තාපසයා දැන් කැලේ වැද්දෙන් එනවා ඉතින් මෙහා හිතෙනවා චිත්තසීත මේ ලෝකේ ලක්ෂණ තැනේ මේ තාපසයා දන්නව ඇති මට නම් හිතෙන්නේ සිය තාපසයා දන්නව වෙන්නේ නැති දන්නවනේ අපි බලමු නේද සිය මොකද කරන කට්ටියනේ ඉතින් මේ චිත්තසීත ළඟට ගිහලා තාපසතුමනි පොඩ්ඩක් නතර වෙන්න පුළුවන් කිමෙද්ද මනුස්ස මිනිස කියන්නේ ඇයි ඔබ මට නවතින්න කිව්වේ තාපසතුමනි මම චිත්‍ර ශිල්පියෙක් මම ලෝකේ ලස්සන තැන හොයාගෙනවා චිත්‍ර නගන්න අනේ ඔබතුමා දන්නවා නම් කියන්න ලෝකේ ලස්සන තැන කොහෙද කියලා තාපසතුමාගෙන් නේද මේ අහන්නේ සී ඔව් ඉතින් තාපසතුමා කියනවා කිම්මත ඔබ නොදන්නේ හිත විශ්වාසය කොතනද ලෝකේ ලස්සන තැනේ තමයි විශ්වාසය විශ්වාසය කොතනද ලස්සනම තැන එතන ඉතින් මොකද සී මටත් ප්‍රශ්නයක් නේ ඔව් සී ඉතින් හොඳයි තාපසතුමනි ආ ඔ ඔබ විශ්වාසය හොයන්න පුළුවන් නම් අන්න ලෝකේ ලස්සන තැන එතන ඔයා හොයාගෙන යන්න ඔබට ලැබෙයි ඒක තාපසතුමා කැලියට යනවා මෙයාට ආශිර්වාද කරලා ඉතින් මෙයා විශ්වාසය කොහොමද මේක දින්නේ ඉතින් සී විශ්වාසය කොහොමද අඳින්නේ නේද මටත් ප්‍රශ්නයක් සී එක හරි ප්‍රශ්න මෙහෙම කිය කව කැලේ ඈතර එනකොට කවුද හම්බෙන්නේ සීයේ? දුව වගේම හැබැයි දුවටත් උංගා ලස්සන දුවක්. ඇයි සීයේ එහෙම කියන්නේ? හරි හරි කමක් නැහැ. අනේ අනේ සමහරවිට ඔයා ලස්සනයි. හරි සීයේ. ඉතින් දුවක් එනවා ධර්මිතියක් ඔළුවේ තියාගෙන. ආ. ඔව් ඉතින් කැලේට ගිහින් එන ගම වෙන්නේ නැති. ඒක ඉතින් අපි මේ ගෑස් ලිප්නේ අරව මේව නැහැ නේ. අහුනේ සීයේ. කාලේ වගේ ඉතින් ඔය ධර්මිතියක් ඔළුවේ තියාගෙන නෑ හිමීරිමී කියනවා. එනකොට මේ චිත්තසිප්ලා හිතනවා සමහරවිට මේ දුව දන්නව ඇති. එයාගෙන් අහන්න ඕන. ආදරය කොතරද ලෝකේ ලස්සන තැනේ එහෙම කියලා කියනවා. ඉතින් හරිනේ. දැන් තවලම හිතන්නේ හැම වෙලේම ආදරය ගැනනේ. ඔව් සේ ඉතින් ආදරය තියෙන තැන මං හිතන්නේ ඒක ලස්සන තැනක් කියලා. දැන් ළම වැඩිම දන්නේ ඕකනේ. ආදරය කොතනද? ආ
හොඳයි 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 අනේ දුවේ මට කටවන්නත් පැටලලා මේ ළමයි එක කතා කරන්නේ කියලා ඔව් සී ඔන්න දැන් ආදරෙත් තියෙනවා විශ්වාසෙත් තියෙනවා ඔව් දැන් විශ්වාසනේ විශ්වාසය ඉතින් දුවට ස්තුති කරලා දැන් මෙයා යන විශ්වාසය මෙයා හොතරින් මේක කොහොමද සී කොහොමද දැන් විශ්වාසය අඳින්නත් බෑ ආදරය කියන එකත් ඇඳලා පෙන්වන්න බෑනේ සී ඇඳලා පෙන්වන්න බෑ දැන් මෙයා මෙහෙම තව දුර යනකොට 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 දුවේ ඊට පස්සේ එනවා හමුදා නිලධාරී යුද්ධෙට ගිහිල්ලා ලැබිච්ච පොඩි විවේක කාලයේදී විරාමයේදී තමන්ගේ ගමරට දරුවෝ බලාගෙන යන්න බන්වන්දුව පහුගේ කාලෙත් අපේ හමුදා නිලධාරීන් තමන්ගේ දරුවන්ව දකින්න ගෙදෙට්ට එන්න බැරි වුණානේ දන්නවනේ ඒ තරම් ඉතින් එන්න බෑ ඒ තරම් කලබලනේ ඔව් මේ නිරුව වතුරු තල තල අනේ හරි ඔබ ගතියක් නෙදේ සෑහෙන දුක්ින්දනේ සී මේ කාලේ දුක්ින්දනේ ඉතින් මේ හමුදා නිලධාරී දැන් මේ බොහොම සන්තෝෂයෙන් තමන්ගේ ගමරට බලනවා මං හිතන්නේ සී එයා දන්නව ඇති ලස්සනම තැන මොකද්ද ලෝකෙ කියලා එයා හැමතැනම ඇවිදපු කෙනෙක් නේ ඕ එයා හැමතැනම තියා ඉතින් මේ හමුදා නිලධාරියා දැන් මෙහෙම එනකොට මේ දැන් මෙයා දැක්ක හමුදා නිලධාරිය එනවා වාහනේ පොඩ නතර වෙන්න පුළුවන් ඒ මොකද නංගි එමුනේ අර කටන් ටික ගොරෝසුනේ ඔව් සී හා ඉතින් මේ මහත්යෝ මේ මම මේ චිත්‍ර ශිල්පී මේ චිත්‍රයක් තඳින්න යනවා ලෝකේ ලස්සන තැන හොයාගෙන. ඔබතුමා දන්නවනම් කියන්න බලන්නකො ලෝකේ ලස්සන තැන කොහෙද කියලා. ලස්සනම තැන කොහෙද කියලා. කොහෙද? ඉතින් සී මේ හම්දා නිලධාරියා කියලා. අයි මිනිස්සු එක දන්නේ නැද්ද? සාමය කොතනද ලෝකේ ලස්සන තැන එතන? ඒ කියන්නේ සී මෙහෙම එයාට එතන විදියට සාමය කොතනද තියෙන්නේ? එතන තමයි ලස්සනම තැන තියෙන්නේ. අයි මේ හමුදායේ කට්ටිය පුතේ යුද්ධෙට ගියාට ඒගොල්ලෝ යුද්ධෙට කැමති නෑ. ඇත්ත සී. මොකද ඒගොල්ලෝ හරි බද වේදනාව විඳපු කට්ටියනේ. ඒගොල්ලන්ට ඕනේ සාමනේ සී. සාමනේ සාමනේ. ඉතින් අර වගේ කිව්වම හොඳයි මා. ඔව්. කවුසේ සාමය හොයාගෙන යනවා අන්නේත ලෝකේ ලස්සන තැන. අන්න ඒක සිත්තේ නගනවා. ඉතින් සී මට නම් දැන් ප්‍රශ්නයක් සී. දැන් කොහොමද අපි සාමය අඳින්නේ? මේක නේනම්. හොඳයි දුව. මම තව ප්‍රශ්නයක් අහනවා. හා අහන්න සී. මට මතකද? මතකද මේ තාපසයා කිව්වේ? ආ තාපසයා කිව්වා විශ්වාසය තමයි ලස්සනම තැන කියලා. ලස්සනම තැන. එතකොට අර අර ලස්සන ගෑල්ලා මේ මොනක් කොහොමද කිව්වේ? එයා නම් කිව්වේ සී ආදරය තමයි ලස්සනම තැන කියලා. එතකොට හම්දා නිලධාරියා කොහොමද කිව්වේ? එයා කිව්වේ සාමය තමයි ලස්සනම තැන කියලා. ආ හරි. දැන් මේ කරුණු තුන මෙයා සිතේ ධාරණ දෙයනේ මේක කොහෙද තියෙන්නේ කියලා යන්න බලනකො රෑ වෙලානේ. ඔව් සී. දැන් අඳුර වැටිගෙන එනවා. දැන් මේ චිත්‍ර ශිල්පියා ඔබ දැන් පරක්කු වුණා දැන් ඉතින් මේක කොහොමද හොයන්නේ හිත දිහවත් වෙන්න ඕන කියලා දැන් මෙයා තමන්ගේ ගෙදරට එනවා කැලේ ඉඳලා ආ දැන් තාම හොයාගන්න බැරි වුණා ඒ කියන්නේ නේද සී ඔව් ඉතින් මෙහෙම එනකොට මේ මෙයාගේ මේ දරුව කීප දෙනා දැන් අර දොර කොට්ට ඇවිල්ලා අර පාරට ඇවිල්ලා තමන්ගේ තාත්තා එනකන් ඈත බලන් ඉන්නවා ඔව් සී ඉතින් ආදරෙයිනේ අනික තාත්තා රැවිලා එනකන් අපි උනත් බලන් ඉන්නවනේ සී අපි පුංචි යාළු උනත් බලන් ඉන්නවනේ තාත්තා ගෙදර එනකන් සී ඉතින් ඒගොල්ලොත් බලාගෙන ඇති නේද සී රැවෙනකන් ගියපු තාත්තා කෝ කියලා ඒකනේ ඉතින් ඒගොල්ලෝ බලන් ඉන්නකොට එතකොට මේ තාත්තා ඈත පේනවර මම මෙවලම් ටිකක් අර චිත්‍රන්නේ උපකරත ඔළු විදියාගෙන එනවා දැන් මේ ළමයට හරි සතුටුයි මේ දරුවෝ ටික අම්මේ අන්නේ තාත්තා එනවා කියලා දුකන කිලා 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 ඈතට දුක තාත්තා බදාගත්තා අන්න තාත්තා රචිත ඉලක් ආවා අනේ මේ මගේ දරුවෝ ටික මේ මම එනකම් මේ මග කොච්චර වෙලා විශ්වාසයක් ඇතුවද බලන් ඉතියි අන්න සී මට එක ගැදෙනම් මතක් වෙනවා තාපස්තුමා කිව්ව විශ්වාස නේද ඒක අන්න හරි ඉතින් සී එතකොට අනේ කොච්චර විශ්වාසෙන්ද බලන් මේ විශ්වාසය මෙතන තියෙනවා අන්න අඳුරගත්තා හරි සී ඒක සිතුවා දැන් දොර කොට්ට මේනකොට එයාගේ නුන්න මට නම් හිතෙනවා ඒ තමයි ආදරේ කියලා එයා කිව්වේ ඒක දන්නේ නෑ නේ ඔව් සී එයා මොනවද කිව්වේ සී ඒක ඉස්සෙල් මෙහෙම කිව්වනේ එයා කියනවා අනේ වාට චර මහන්සිද දාඩියක් දාලා හරි මාටි හරියට කෑම බීම නැති වෙන කැලේ ඇවිදින්න ගියේ ඔනේ අන්න මම වතු ටිකක් උණු කරලා තියෙන මොනකට හොද ගන්න මං තේක කර අනේ දෙන්නකෝ බෑග් එක අර බෑග් එක ගත්තා ඔව් ඒ ආදරේට නේද සී අන්න එතකොට මේ ආදරේ දෙයියනි අර ගැල්ම කියෝනේ ආදරේ කියන්නේ ඔනේ සී දැන් විශ්වාසෙත් තියෙනවා ආදරෙත් තියෙනවා තව එකයි වැඩේ හ ආදරේ ආදරේ තියෙනවා මතකද අන්න ආදරේ තියෙනවා මුණකට හේදුවා ඉතින් අන්තිමට තේකක් කාරිය බීලා ඊපස්සේ හාන්සිට පොඩ්ඩක් අර ගමම් මහන්සිට මෙහෙම වාඩි වුණා දරුවෝ ටික තාත්තගේ මූණ බලාගෙන ඉන්නවා අම්මත් බලාගෙන ඉන්නවා දරුවන්ගේ තාත්තගේ මූණේ බොහොම කල්පනා මොනවද මේ තාත්ත කියන්නේ මොනවද කියන්නේ මොනවද දැන් කියන්න යන්නේ කියලා බොහොම සාමකාමී හොඳට
उदयसन आदर्श मुनवाद එහෙනම් පුංචි යාළුවනේ ඔන්න අපි දැන් අපේ සිරිසියාගේ ලස්සනම කතන්දරයක් ඇහුවානේ. එහෙනම් මේකේ ආදර්ශ තියෙනවා කියවනේ. අපි බලමු සීයේ මොනවද මේ ආදර්ශ කියලා. හොඳයි දුව. එක ආදර්ශ තමයි දුව මේකේ තියෙන්න ඕනේ මේ නොපසු බස්න වීර්ය උත්සාහය. දැන් මේ චිත්‍රසිප්පිය හුඟක් උත්සාහ කරන්නේ. ඔව් සී. ඒ උත්සාහ කිරීමනේ උතුම් ප්‍රතිඵලයක් ලැබුවේ. අනිත් එක කරුණු තුන. දුව මතකද ඒක? විශ්වාසය ආදරය සාමය. මේ විශ්වාසය අපි යන්නේ තින්න තියාගන්න ඕනේ තමයි විශ්වාසය. අනිවාර්යෙන් සී. අනිත් එක මොකද්ද? ආදරය. ආදරය කියන එක අම්මට තාත්තට නෑදෑයන්ට යාළු මිත්‍රයන්ට පමණක් ගුණ මේ ගුරුන්ට පමණක් මේ සතා සීපාවට ගහකොළ වලට අපි ආදරය කරන්න ඕනේ. ඒක නිසයි. ඔව් සී අපි හැමෝටම ආදරය කරන්න ඕනේ. අනිත් එක තමයි දුව දැන් මේකේ තියෝනේ ලෝකේ ලස්සන කෙනෙක් gedara කියලා. දැන් gedara බලන්න වැඩිමහල්ලු මේ වැඩි මිටි හැටත් එක මම කතා කරන්නේ අපි මේ දරුවන් ඉස්සර මොන මොන දේවල් ප්‍රකාශ කරනවාද එක්ක දේශපාලනය කතා කරයි එක්ක කාගේ හරි අද කුඩ හොයයි ඒගොන්ට බණි ඒතර මේවා දරුව මේවට යොමු වෙනවා පස්සේ දරුවන්ව හදාගන්න මේ දරුවොත් අර මේ ලොකු අය වගේ ඒගොල්ලෝ එක එක දේවල් කතා කරනවා එයාගේ ආදර්ශ දේවල්නේ ගන්න සී අද මේ සමාජයේ ඉලා තිනේ ඒකනේ දුවේ නේද අම්මයි තාත්තයි පවුලේ වැඩිහිටිය කියන දේවල් ඒගොල්ලෝ හොඳට හැදෙන්න ඕනේ ඔව් සී ඒගොල්ලෝ ಗುಣධර්ම රකින්න ඕනේ පන්සිල් ගන්නකොට භාවනා කරනකොට දරුවෝ ලං කරගන්න ඕනේ මේ වගේ දිදුල නාලිකාවෙන් ධර්ම සාකච්ඡා මේ වගේ යනකොට ඒ දරුවොත් එක්ක සහභාගීලා ඒවා අධික්ෂණය කරන්න ඕනේ අධික්ෂක දරුවන්ට කියලා දෙන්න ඕනේ මේ දරුවෝ යහ මාර්ගේ යවන්න පුළුවන් ඔව් ඒ කියන්නේ සිය 100ටත් වගේම තව 100 වගේම වැඩි හිටියයිට ඒ වගේම පුංචි මටත් අහගෙන බලාගෙන ඉන්න පුංචි ඕගොල්ලන්ටත් උන ආදර්ශ ගොඩාක් තියෙනවා අපේ අද කතන්දරේ ඔව් අනිත් එක දැන් තව දෙයක් කියන්න ඕනේ අපි කෑමක් කනකොට මේ gedare api kana maalu katu karapincha potu arwama yage okkoma hadi vela ne ow si dan kochchara operation de mewata thamara pisacho yakku enne gedekka siya kaanta wenona ge pirisundu kala lassanna maallu awula gedare ham ge athule katanne yahapath dewal guna dharma ge athwa rakenno e yani se samakami nivasak tiyenno ne samakami anitha awada gata samare ada me samaje thula ekeka party dana ara birthday party arwama yage kala anithara ra nida ganna anawashya geetha kiye kiye hayyen ber ගහලා කෑ ගහලා මත් බැඳිලා කොච්චර බෙරි හම් දෙනවද කොච්චර බෙරි සාමකාමී නැන්නේ නේද සී සාමකාමී නැන්නේ සාමේ තියෙන්න ඕනේ හිතේ සාමේ gedara සාමේ අවට සාමේ රැකෙන නම් අපි හරි මාර්ගයට ඔව් එහෙනම් සී අද අපේ පුංචි අපේ කතන්දරේ වැඩසටහනෙන් සී අපිට ලස්සන කතන්දරයක් කියලා දුන්නා ඉතින් සීයට බොහොම ස්තුතියි සීයේ ඒ වගේම මතක කරන්නේ පුංචාලුනේ ඒ වගේම අපි අද කිව්ව වගේම තව ලස්සන කතන්දර ගොඩාක් අපි සිරිසිය දන්නවනේ ඉතින් අපේ සිරිසියත් එක්ක තවත් කතන්දර අපි කතා කරමු එහෙනම් මතක කරන්න අපේ දුරකථන අංකය 077-2231565 මේ නම්බරයකට කතා කරලා නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් අපිට ඔයාලගේ අදහස් කියන්න ඕගොල්ලෝ ආසම ලස්සන කතන්දර
ඔන්න ඔයගොල්ලන්ට පුළුවන් අපිට කතා කරලා කියන්න. අපි මේ කතන්දරය තවත් ලස්සන කළා. අපි සිරිසියයි මායි කියනවා. එහෙනම් පුංචි යාළුවනේ මේ වගේම ලස්සන කතාවක් අරගෙන පුංචි අපේ කතන්දරය එක්ක මමයි අපේ සිරිසියයි එනවා. එහෙනම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා. දුර පුතා තිරුවන් සරණයි.